Yo boys, welcome to Alpha Gaming YouTube channel. සාදරයෙන් පිළිගන්නවා සුපිරි වීඩියෝ එකකින්. Thumbnail එකේ දකින්න ඉතින් අද කරන්න යන වැඩේ ඉතින් අද සුපිරිම සුපිරි වැඩක් කරන්න යන්නේ ඉතින්. බොයිස් තාම මා සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා 2K යන සබ් එකක් දෙන්න. 2K ගියපු ගමන් තව ඔයගොල්ලන් කිව්ව ඔය දෙන්න තියෙනවා. ඒ වගේම ඔය පහළ තියෙන ලයික් බටන් එකත් ඔබාගෙනම යන්න. ලයික් බටන් එක මට ගොඩක් වටිනවා. දැන්ම මා සබ් කරලා නැති කොල්ලෝ ටික සබ් පාරක් දාන් යන්. ඉතින් thumbnail එකේ තිබ්බා වගේ ඉතින් ඔයා ඔයාගේ ඩිවයිස් එකට ගැලපෙන සුපිරිම සුපිරි සෙන්සිටිවිටි පහක් අද මං ගෙනල්ලා තියෙනවා. ආ ඉතින් 100ට 100ක්ම වැඩ කරන සෙන්සිටිවිටි එකක් තමයි ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ. මේ වගේ මං සතියට සාමාන්‍යයෙන් සෙන්සිටිව් සාමාන්‍ය ඩිවයිස් 10ක විතර දාන්න හිතන් ඉන්නවා. ඉතින් අනිවාර්යෙන් කොල්ලෝ ටික අද මං දෙන සෙන්සිටිවිටි ටික තමන්ගේ ඩිවයිස් එක තියෙනවා. ඒ ඩිවයිස් එක මං අද දීලා තියෙනවා. අනිවාර්යෙන් දාලා බලන්න. ගැම්මටම වැඩ කරනවා. ඒ වගේම අනිවාර්යෙන් ඔයාගේ ඩිවයිස් එකත් කමෙන්ට් බොක්ස් එකේ දාන් යන්න. අනිවාර්යෙන් මං ඒ ඩිවයිස් වලටත් අනිවාර්යෙන් සෙන්සිටිව් ගේනක් දෙන්නම්. ගොඩක් කට්ටිය මේ සෙන්සිටිව් සල්ලි වලට දෙනවා. ඉතින් මං ඔයගොල්ලන්ට ෆ්‍රී දෙන්නේ. අනිවාර්යෙන් ඔයාගේ ඩිවයිස් එක ගැනවත් කමෙන්ට් බොක්ස් එකේ දාන් යන්න. මං අනිවාර්යෙන් ඔයාට සෙන්සිටිව් ගේනක් දෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වැදගත් වෙන හින්දා ඉතින් අනිවාර්යෙන් ඔයාගේ යාළුවට ෂෙයා කරන්න නැතුව යන්න එපා. අනිවාර්යෙන් ගැම්මටම කොල්ලෝ ටික ෂෙයා කරලා සබ් පාරක් දාලා සබ් එකක් දෙන්න. එහෙනම් බොයිස් වැඩි කතා නැතුව යමු අද ගෙනල්ලා තියෙන ඩිවයිස් පහ මොකද්ද කියලා, ඒ සෙන්සිටිව් මොනවද කියලා බලන්න. එහෙනම් යන් අද වීඩියෝ එකට. Hey! යෝ බොයිස් ඉතින් වීඩියෝ පැත්තට ආවම අපිට ඩිවයිස් පහක් අද සෙන්සි තියෙනවා. ඉතින් ඩිවයිස් පහේ නම් කිව්ව බ්‍රෑන්ඩ් කිව්වොත් ඉතින් Vivo තියෙනවා, Tecno තියෙනවා, Redmi තියෙනවා, Honor තියෙනවා, Samsung තියෙනවා. ඉතින් ගැම්මටම අපි යම් බලන්න මුලින්ම මම ගෙනල්ලා තියෙන පළවෙනි ඩිවයිස් එක පැත්තට යන් එයාගේ සෙන්සිටිවිටි එක බලන්න යන් ගැම්මටම ඉතින් ගැම්මටම යන් නම්බර් 1 පැත්තට. ඉතින් අපේ නම්බර් 1 ඉතින් ඩිවයිස් එක තමයි ඉතින් Redmi Note 9 Pro. ඉතින් සාමාන්‍යයෙන් 6GB 8GB වගේ යනවා මේ ෆෝන් එක. ඉතින් ගැම්මටම සුපිරියටම ඔලු බලන සෙටින්ග්ස් ටිකක් තමයි ඉතින් දැන් ගෙන දාලා තියෙන්නේ. හරි ඉතින් මේ ජෙනරල් එක ගත්තොත් ඔයගොල්ලෝ 180 තියාගන්න, රෙඩ් ඩොට් එක 143, 2x scope එක 151 වගේ, 4x scope එක 127, ස්නයිපර් එක 95 තියාගන්න, ෆ්‍රී එක 183 තියාගන්න. අනිවාර්යෙන්ම මේ Redmi Note 9 Pro තියෙන කොල්ලෝ සෙට් එක මේ සෙන්සිටිවිටි එක දාලා බලන්න. ඉතින් සුපිරියටම ඔලු ටික බලන්න පුළුවන්. ඉතින් ගැම්මටම කස්ටම් ගහන්න පුළුවන්. හරි බං ඉතින් ගැම්මටම Redmi Note 9 Pro තියෙන කොල්ලෝ ටික මේක දාගෙන ගැම්මට ඉතින් ඔලු බලන්න. ඉතින් එහෙනම් යන් අපි නම්බර් 2 පැත්තට. යෝ නම්බර් 2 පැත්තට ගියොත් ඉතින් Samsung brand එකේ ඩිවයිස් එක තමයි Samsung A06. ගොඩක් කොල්ලෝ ගාව තියෙන ෆෝන් එකක්. 2GB 4GB 6GB තමයි මේක යන්නේ. ඉතින් ගැම්මටම ඉතින් මේකෙත් ඔලු බලන සුපිරි සෙන්සිටිවිටි එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් අපි ජෙනරල් එක 126 තියාගමු. රෙඩ් ඩොට් එක 97 තියාගමු. 2 ස්කෝප් එක 115යි, 4 ස්කෝප් එක 87යි, ස්නයිපර් 133යි, ෆ්‍රී කැම් එක 148 තියාගන්න. ආ ඉතින් අනිවාර්යෙන් මේක 100ට 100ක් වැඩ කරනවා. ඉතින් සුපිරි සෙන්සිටිව් එකක්. ආ ඉතින් ඔයාලට සුපිරියට ඔලු බලන්න පුළුවන් මේ ඩිවයිස් එක තියෙන කට්ටියට. ඉතින් Samsung A06 තියෙන කොල්ලන්ට ඉතින් සුපිරි ඔලු බලන සුපිරි සෙන්සිටිවිටි එකක් තමයි ඉතින් දාලා බලන්න. ආයි සුපිරියටම ඉතින් ගැම්මටම හෙඩ්ෂොට් ගහලා ගැම්මටම කස්ටම් එකක් වුණත් දිනන්න පුළුවන් ඉතින්. එහෙනම් යන් අපි නම්බර් 3 පැත්තට. යෝ බොයිස්, ඉතින් අමතක කරන්න එපා අනිවාර්යෙන් ඔයාගේ ඩිවයිස් එකත් කමෙන්ට් බොක්ස් එකේ දාගෙන යන්න. මං ගැම්මට මේකටත් ඉතින් සුපිරිම සුපිරි සෙන්සිටිවිටි එකක් ගෙනත් දෙන්නම් ඉතින්. එහෙනම් යන් අපි නම්බර් 3 බලන්න. යෝ ඉතින් නම්බර් 3 පැත්තට ගියොත් ටෙක්නෝ බ්‍රෑන්ඩ් එකේ ටෙක්නෝ ස්පාක් 8C device එක තමයි ඉතින් අරන් තියෙන්නේ. ඉතින් ඒකටත් ගැම්මටම ඉතින් ඔලු පලන මේ සෙටින්ග්ස් ටිකක් ගෙනල්ලා සෙන්සිටිවිටි එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒකේ ජෙනරල් එක 126 තියාගන්න, රෙඩ් ඩොට් එක 94, 2x එක 115ට, 4x එක 84, ස්නයිපර් එක 133ට, ෆ්‍රී කැම් එක 148ට තියාගන්න. ඉතින් මෙහෙම දාගෙන ගැම්මටම ඉතින් ඔලු පලන්න ගැම්මට. මේ සෙන්සිටිව් එක 100%ක් ඉතින් වැඩ සුපිරි සෙන්සිටිව් එකක්. ඉතින් ගැම්මට ඉතින් ටෙක්නෝ ස්පාක් 8C එකත් ඔන්න ඉතින් දුන්නා. ඒ ඉතින් තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටියම දැන් ගිහින් සබ්ස්ක්‍රයිබ් කරලා සබ් එකක් දෙන්න 2K යන්න. එහෙනම් ගැම්මටම යන් ඉතින් නම්බර් 4 පැත්තට. Hello friends, good morning. I am going to make a new video on my YouTube channel, and please subscribe, please subscribe. යෝ ඉතින් නම්බර් 4 විදිහට අරන් තියෙන්නේ ඉතින් හොනර් බ්‍රෑන්ඩ් එකේ ඉතින් හොනර් ඩිවයිස් එක හොනර් X5 Plus device එක තමයි ඉතින් අරන් තියෙන්නේ. හරි ඉතින් ඒකට සුපිරිම සුපිරි සෙන්සිටිවිටි ටිකක් ගෙනාවා. ඉතින් ඔලු පලන්න පුළුවන් ඉතින් ඕගොල්ලන්ට අනිවාර්යෙන් හොනර් X5 Plus එකක් තියෙන කොල්ලෝ ටික සෙට් එකම මේ ටික දාලා බලන්න. ජෙනරල් එක 169යි, රෙඩ් ඩොට් එක 149යි, 2X එක 157කුත්, 4X එකට 133යි, ස්නයිපර් එකට 107යි, ෆ්‍රී එකට 179ක් දාලා ඉතින් සුපිරියම ඉතින් හෙඩ්ෂොට් වදින සෙන්සිටිවිටි එකක් තමයි ඉතින්. ගැම්මටම ඉතින් ඔයා පාවිච්චි කරන ඩිවයිස් එකත් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකට දාන්න යන්න. අනිවාර්යෙන් මං ඒකටත් ගැම්මටම සෙන්සිටිවිටි එකක් ගෙනත් දෙන්නම් ඉතින්. යන් ඉතින් නම්බර් 5 පැත්තට. හරි ඉතින් නම්බර් 5 පැත්තට අපේ අන්තිම ඩිවයිස් එක ඉතින් ගත්තොත් Vivo brand එකේ Vivo Y28 එකක්. ඉතින් මේවා 6GB 8GB 12GB වගේ තමයි යන්නේ. ඉතින් මේකටත් සුපිරි ඔලු පලන සෙටින්ග්ස් එකක් ගෙනල්ලා තියෙනවා. ජෙනරල් එක 129, රෙඩ් ඩොට් එක 102, 2X එක 113, 4X එක 103, ස්නයිපර් එක 92, ෆ්‍රී එක 163 තියාගෙන සුපිරියට ඉතින් ඕගොල්ලන්ට ඔලු පලන්න පුළුවන්. එහෙනම් ඉතින් ආයෙත් මතක් කරනවා ඉතින් ගැම්මටම ඔයගොල්ලෝ තව ඔයගොල්ලන්ගේ ඩිවයිස් එකත් අනිවාර්යෙන් දාගෙන යන්න. ඉතින් අනිවාර්යෙන් ඒකට සුපිරි සෙට් එකක් ගෙනත් දෙන්නම්. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය දැම්මම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න, ගැම්මටම ලයික් කරලා නැති කට්ටිය ලයික් කරලා ගැම්මටම මක් අල්ලමු 2K යවුවාම ගිව් අවේ සෙට් එකක් දෙන්න තියෙනවා. එහෙනම් අදට ගිහින් එන්නම්. Good bye BS. Thank you for watching. Subscribe to my channel.